आय पवन सुब मध्यहनाक ओबेको सिटी ने स्वाधीन रूपवाहिनी दिवापुआत विकाशयत समकिन मुलिन में अवधाने प्रधान प्रवृत्ति सिरस तलवेत देशपालन पालिगनीम कमिसमेन रानिल्ट सितासी सुदुहांदुन किलोग्राम देसी अहतली हक सहा वल्लपट्टा तोग्याक अत्तनांगुवट तहनम इवतट रंदवियान बलन्न ज्ञातींट अवस्थाव इरान इंधन नौका हतराक अमेरिकाव बहारेट मुलिन्म देशीय पुवात एक्सत् जातिक पक्ष नायक रनिल विक्रमसिंघ महताट देशपालन पलिगनीम पिलिबंद स्वाबलन जनाधिपति कमिसम हमुवे पेनी सिटिन लेसट सितासे निकुत कर तिबेनवा लबन विसी पासवनदा मेम कमिसम हमुवे पेनी सिटिन लेसटई सितासे निकुत कर ऐते लबन विसी एकवनदा देशपालन पलिगनीम पिलिबंद स्वाबलन जनाधिपति कमिसम हमुवे पेनी सिटिन लेसट मीट पेर दनुम दुन्नद रनिल विक्रमसिंघ महताट एदिन पासकु इरिदा प्रहारे पिलिबंद स्वाबलन कमिसम हमुवे पेनी सिटीमट सिदुव तिबेनवा राज्य बुद्धि सेवय देनुम दीतिबुबव पुलिस अधिकारी विक्रमसेकर महता प्रकाश करनवा पास्को प्रहारे संबंधी विमर्शने करेन जनाधिपति कमिसम हमुवे साक्षी लबा देमिनोई महता मेबव किया सिटिये मावनेल्ल बुदुपिलिम कैडीमे सिद्धिय सह वनाथ विल्लुव प्रदेशे पुपुरण द्रव्य सोयागैनीम संबंधयेन मोहम्मद सहरान यन नम संधान वूयेद यन्न कोमिसम मेहिदी विक्रमसेकर महतागेन विमसा सिटिया ईट पिलितुरु देमिन ए महता प्रकाश कले 2019 वसरे पेमरवारी मासे दिनकदी यम अवस्थावक एम नम संधान वू बव तमाट मतक ऐति बवई नुवरेली प्रदेशे पवत्वागिन गिय अविपुहुनु कदवुर संबंधयेन तुरतुरु अनावरणे वूये कुमन कालिकदी दै असु प्रश्नयकट पिलितुरु देमिन ए महता प्रकाश कले 2019 वसरे पेमरवारी मासे वन विट राज्य बुद्धि सेवे मगिन ए संबंधयेन देनुम दी तिबू बवई आमी मुहिदीन नेमेत्तागिन सहरान हशीम संबंधयेन निवेरदि तुरतुरु लबा गैनीमट हेकि वूयेद यन्न कोमिसम मेहिदी वेडितुरुटत प्रश्न कला ए संबंधयेन आमी मुहिदीन नेमेत्ता लबा दुन तुरतुरु निवेरदिम एवादै निश्चितवम प्रकाश कल नोहेकि बवै विक्रमसेकर महता पिलितुरु देमिन प्रकाश कले नीति विरोधी आयुरिन अपनयने क्रियमट उत्साह कल वल्लपट्टाहा सुदुहंदुन किलोग्राम 240ක් रेगु मगिन अत्तनांगुट गिन तिबेनवा एलवलु हा पलतरु अपनयने करन मुआवेन मेवा दुबई वेत यवीमटई उत्साह दरा ऐत्ते दुबई रटवेद अवीमट कोल्लुपिटी प्रदेश पदिंच करुवेकु विसिन सूदानम करनलद अडी 40 बहलुमक संगवाती बेदी ताय मे वल्लपट्टा किलो 120ක් ए वगेम सुदुसंदुम देव कोटास किलो 120ක් सोयागेन लब्वे वृक्षलता पणते अटते वगेम रेगुआज्ञा पणते अटते मे बांड पिटरट अवीम रेगुआज्ञा पणते अटते सपुरा तहनम अडी 40 बहलुमे संधान कोट तिबुने एलवलु पलतुरु वेनिद यवन प्रकाश पत्रयक ताय इदिरिपत कर तिबुने मेहि देहि करपिंचा वेनिद अडंगुव तिबुना ए तुल संगवागन तमय मे वल्लपट्टा सुदुसंदुन मे आकारेट नीति विरोधी रगिन यामट मे व्यापारिक उत्साह करे मे वटिनाकम रुपयाल कोटिय इकमोन भावतां अपि मेहि सिटेन निलधारिन प्रकाश करे रेगुआज्ञा पणते अटते मे संधा संबंधुनु सियलुम अयट इतामत् दड दंडुवम पेमिनेनट अवश्य उपदेश लबा दीला तीनवा ए पुद्गलयो दैन रेगुबारे एन्ने पुद्गलयो तंदनेकगेन प्रश्न करगन यानवा मे संधा ऊ मूलिक विमर्शन व्यवस्थावेदी सिदु करमिन पावतिनवा कैबिनेट अमात्यवरयकु हा राज्य अमात्यवरुन किहिप देनेकु सिय राजकारी कटयुतु आरंभ कला ए जनतावट उपरिम सेवयक् सलसन बवट प्रतिज्ञा देमिन वराय हा नाविक कैबिनेट अमात्य रोहित अभय गुणवर्धन महता सिय अमात्यांशये दी वेड बहार गत्ता मेम अवस्थावट मेति अमतिवरुन ऐतुलु पिरिसक् एक्व सिटिया पलात् सभा सह पलात् पालन कटयुतु राज्य अमात्य सरत् वीरसेकर महताद सिय धुरे राजकारी आरंभ कले आगमिक वतावत मध्ये आरक्षक लेखा विश्वामिक मेजर जनरल कमल गुणरत्न महता ऐतुलु पिरिसक् मेम अवस्थावट सहभागी वुणा मम 13 වෙනි සංශෝධනයට ඉතාම තදින් විරුද්ධ වෙච්ච කෙනෙක්. ඉතින් 13 වෙනි සංශෝධනයට විරුද්ධ වෙච්ච මට පලාත් සභා වාර දුන්න එක මං හිතන්නේ දෛවයේ සඳමක් හැටියට තමයි මම සලකන්නේ. ඒ සම්බන්ධයෙන් තියෙන අහිතකර සංශෝධන අහෝසි කරන තාක්කල් කිසිම ලෙසකින්වත් පලාත් සභාව වලට ඉදම් සහ පොලිස් බලතල අපි අනිවාර්යයෙන්ම නොදෙන බව මේ අවස්ථාවේදී ඉතාම පැහැදිලිව මම කියන්න ඕනේ.
मुदल हा प्राग्दान विरंदपुल सह राज्य व्यवसाय प्रतिसंस्करण राज्य अमात्य अजित निवाट कब्राल महता सर्व आगमिक वतावत मध्य मुदल अमात्यांशेदी वेडबहर गता राज्य अमात्य शिहान सेम सिंह जनाधिपति ज्येष्ठ उपदेशक ललित वीरतुंग्यान महतुरु नतुलु पिरिसक मेम अवस्थावट एक्व सिटिया අපේ රටේ ඒක පුද්ගල ආදායම වැඩි කිරීමට කටයුතු කරන්නට ඕනේ විරැකියාව අඩු කරන්නට ඕනේ ස්ථාවර රුපියලක් දේශීය නිෂ්පාදනයට අපි අත දෙන්නට ඕනේ භාණ්ඩාගාර බැඳුම් කරවල තිබෙන ආයෝජනය වැඩි කිරීමට අපි කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා 2014 අග වෙනකොට ශ්‍රී ලංකාවේ බැඳුම් කරවල ආයෝජන තිබුණා ඇමරිකානු ඩොලර් මිලියන 3400ක් අද තියෙන මිලියන 200ට අඩුවේ औषध निष्पादने सपीम सह नियाम राज्य अमात्य महाचार्य चन्न जयसुमन महता वेडबहर गेनीम सिधुवे सौख्य अमात्यांशे महाचार्य पूज्य मेदगुड अभेतिस स्वामी वहांस्य तुलु महासंग्रापने मिहिदे आशीर्वादे पलकला මේ රට තුල පහුගිය වසර 4ක 5ක කාලේ ඖෂධ මාපියාවක් ක්‍රියාත්මක වුණා ඖෂධවල මිල අඩු කරනවා කියලා ප්‍රමිතියෙන් යුතු ඖෂධ සියල්ලම රටෙන් ඉවත් කරලා බාලගණයේ අවරගණයේ ඖෂධ ලංකාවට හඳුන්වා දීමේ කුමන්ත්‍රණයක් දෙත් උනා මෙය වහාම නිවැරදි කරන්න අප කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා ඒ වගේම තමයි ශ්‍රී ලංකාවට අවශ්‍ය ඖෂධ වලින් 50% පළවෙනි අවුරුදු 3ක කාලයේදී සම්පූර්ණ වශයෙන් රට තුල නිෂ්පාදනය කිරීමේ සැලසුමක් අපිට තියෙනවා ප්‍රතිකාර සඳහා යොදා ගන්නා සේලයින් සහ ඒ ආශ්‍රිත නිෂ්පාදන සිය ලක්ම රටතුල නිෂ්පාදනය කිරීම සඳහා මුදුරේදී මේ සඳහා නවීන නිෂ්පාදනාගාරයක් රටතුල ස්ථාපිත කිරීමට අප බලාපොරොත්තු වෙනවා දහම් පාසල් භික්ෂු අධ්‍යාපන පිරිවෙන් සහ බෞද්ධ විශ්වවිද්‍යාල රාජ්‍ය අමාත්‍ය විජිත බේරුගොඩ මහතා රාජකාරී ආරම්භ කිරීම සිදු කළේ අධ්‍යාපන අමාත්‍යංශයේදී මෙම අවස්ථාවට අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා මෙන්ම මහා සංඝරත්නයද එක්ව සිටියා ग्रामीय मार्ग सह अवशेष अटितल पहासुकाम राज्य अमात्यवरयालेस पत्कल निमा लंसा महताद वेड़ बहर गत्ता एम अवस्थावट अमात्य जोंस्टन प्रनांदु उन्नतलु पिरिसक सहभागी वुना දදාස් 15ට පෙර මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා කාලේ මේ රටේ දවැන්ත මාර්ග සංවර්ධනයක් වුණා. ඒක පෞගිය අවුරුදු 5ක් කාලය තුල ඒ සංවර්ධනයේ සම්පූර්ණ ඇනීටිය. ඉතින් බලාපොරොත්තු වෙනවා ගරු ඇමතිතුමා එක්ක එකතු වෙලා මේ ඇනීටිලා තියෙන මේ සංවර්ධනය නැවත කඩිනමින් මේ කාර්ය පටන් ගන්න අපි බලාපොරොත්තු समूपकार सेवा अलवि संवर्धन सह पारिभोगिक आरक्षण राज्य अमात्यवरयालिस पत्व लसंत अलगियवान्न महताद वेडबहर गत्ता अमात्य आचार्य बंधु गुणवर्धन महतायतुलु पिरिसक मेम अवस्थावट एक्व सिटिया वनजीवी रेकवरणीय अलिवेट हा अगल इदिकिरीम एतुलु आरक्षित वेडपिलिवेलवल सह कैले नेवतु वगा किरीम सह वन संपत् संवर्धन राज्य अमात्य विमल वीर दिशा नायक महताद वेड बहर गत्ता बत्तरमुल्ल सोबादं पीएसए पीहिटीसी अमात्यांशेदी ए महता वेड बहर गत्ते आगमिक आशीर्वाद मध्ये उक् बडेरिंगु कजु गम्मिरिस कुरुंदु कराबु नटे बुलत एतुलु कुडा वेविरी भोग वग संवर्धनय आश्रित कर्मांत सह अपनयन प्रवर्धन राज्य अमात्य जानक वक्कुमुरु महताद से राजकारी कटयुतु आरंभ कला बत्रमुल्ले सी अमात्यांशेदी ए महता वेडबर गनीमे अवस्थावट अमात्य वैद्य रमेश पतिरण महताद सहभागी वुना මෙරටි වැඩි හරියක් සත්ව ආහාර සඳහා බඩිනෙකු පිටරටින් ගේනවා ත්‍රිපෝ සාදාන පිටරටින් ගේනවා ඒ නිසා අපි බලාපොරොත්තු වන ඉදිරි කාලයේදී ලංකාවේ අවශ්‍ය ප්‍රමාණය අපේ රටේ වගා කරන්න ඒ වගේම වැඩි ප්‍රමාණයක් සුළු අපනයන භෝග වගා කරලා ඒවා පිටරට යවන්න ගොවියට සාධාරණ මිලක් ලබා දෙන්න නිපුණතා සංවර්ධන වෘත්ති අධ්‍යාපන පරිශ්‍රණ සහ නවනිපැයුම් රාජ්‍ය අමාත්‍ය සීතා අරඹේපුල මහත්මියද සිය අමාත්‍යංශයේදී රාජකාරී කටයුතු ආරම්භ කළේ ආගමික වතාවත් මැදියේ අධ්‍යාපනීය තුලින් නිපුණතා සංවර්ධනය කොට වෘත්තීය පුහුණු වලට තරුණ සමාජය යොමු කිරීම තුලින් ඊළඟ දශකය නිපුණතාවයන්ගෙන් සපිරි සමාජයක් ගොඩනගමින් කුසලතාවයන් අවමය කරගෙන රැකියාවලට යන පිරිස ප්‍රතිශතයක් වශයෙන් අඩු කරන එක මේ රජයේ බලාපොරොත්තුවක් वतु निवास सह प्रजा यटितल पहसुकम राज्य अमात्य जीवन तोंडमन महताद वेडबहर गत्ता ए तम पियावन आरुमुगम तोंडमन महतागे सह सियावन सौम्य मूर्ति तोंडमन यन महतुरुंगे छायारूप वलट पुष्पोपहार दैक्वीमेन अनतुरुवाय जनमाध्य अमात्य केहले रमुक्वेल महता पिलिकेनीमे उत्सवयक महानगर नगर मध्येदी अद पवैत्तुना व्यापारिकीन सह जनता वेक्वाई उत्सवे संविधान करें
महानुवर मध्यम वेरंदपुल असलदे उत्सव पवत्वने रुपियल विसिदहसे सह दसदहसे पुरुंदु विपक्षे एतमुन लबा दुन्नद जनताव एवाट हसबूजे नति बव अमात्यवर्या मेहिदी प्रकाश कला जनता විසිදහට වැඩිය 5000 ගැන විශ්වාසය තිබ්බා. 10000ට වැඩිය 5000 යථාර්ථයක් කියලා දැනගත්තා. ජනතාව බුද්ධිමත්. ජනතාව දන්නවා ගණන් හදලා බලන්න දන්නවා. මිලියන 7.8කට ලක්ෂ 78කට අපි රුපියල් 5000 ගානේ දුන්නා. ඒකට අපිට ගියා බිලියන 40ක්. අවුරුදු මාස දෙකක් දෙනකොට බිලියන 80ක් ගියා. රුපියල් 20000 ගානේ දෙනවා නම් ලංකාවට හැම මාසෙම කොළඹ නුවර අධිවේගී මාර්ගයක් හදන්න පුළුවන් මුදලක් ඒ. විහිළු කරතා කරන්න හොඳ නැහැ රටේ ජනතාව බොහොම බුද්ධිමත්. ඔය බොත්තන් ඔබන කතා ඔවා කියලානේ විනාශ කරගත්තේ. ඉතින් තවත් राज्य පවතින ආණ්ඩුවේ කියන සංවර්ධන වැඩපිළිවෙළ ලේකම් අනිකුත් වැඩපිළිවෙළ රටේ ජනතාව දැනගන්නට ඕනේ. හැබැයි ඒකට ප්‍රතිවිරුද්ධව යම් කෙනෙක් අදහස් ඉදිරිපත් කරනවා ඒ අදහස් වලට අපි ගරු කරනවා. හැබැයි ඒ ගරු කිරීම තුළ දැන් උදාහරණයට ගත්තොත් පෙලක් වෙලාවට අපි කියනවා මම නම් කියන්නේ පෙලක් වෙලාවට කිය ඕකේ නම් පට්ටපාල් පචනේ ගහන්නේ ඔය කට්ටිය කරන්නේ මම මේ කිව්වේ. ඕක ගණන් ගන්න එපා කියලා. එන්නේ ඒ තරංගකාරීත්වය පෞද්ගලිකයකත් හැදුවොත් පෞද්ගලිකකයි රාජ්‍ය මාධ්‍යයි දෙක අතරේ තරංගකාරීත්වය දු ජනතාවට තියෙන අවස්ථාවක් වඩා වැඩගත් වඩා සිදුවීම් සම්බන්ධව සත්‍ය ප්‍රකාශ කරන්න කවුද කියන එක පිළිගන්න. ඒ නිසා මර්ධනය කිරීමෙන් නෙමෙයි තරඟකාරීත්වයෙන් අපි ජය ගන්නට බලාපොරොත්තු වෙනවා. බන්ධනාගාරවල සිටින රැඳවුවන් බැලීම සඳහා ඔවුන්ගේ ඥාතීන්ට අද සිට අවස්ථාව හිමිවනවා. එක් රැඳවියෙකු හමුවීම සඳහා වරකට එක් ඥාතියෙකු බැගින් පැමිණිය යුතු බවයි බන්ධනාගාර කොමසාරිස් පාලන හා පුනරුත්ථාපන චන්දන ඒකනායක මහතා පවසන්නේ. අද දිනේ සිට සියලුම බන්ධනාගාරවල අමුත්තන් පෙන්වීම ආරම්භ කරා. මාස ගණනාවක් කොවිඩ් 19 වසංගතයේ තත්ත්වය නිසා නැවතීලා තිබ මුත්තන් පෙන්වීම අද ඉඳන් බාහිර අමුත්තන්ට විලා බන්ධනාගාර තුල නේවාසිකයන්ව බලන්න අවස්ථාව තියෙනවා. නීති රීති පනවලා තියෙනවා. එක් අයෙකුට පමණයි එක් අයෙක් බලන්න එන්න පුළුවන්. කියන්න පුළුවන් වෙන්නේ සනීප ආරක්ෂක ද්‍රව්‍ය සහ ඇඳුම් පමණයි. ආහාර පිටින් ලබා දීම සෞඛ්‍ය හේතු මත කරන්නේ නැහැ. සැකකරුවෙකුට විනාඩි 15ක සිරකරුවෙකුට පැය භාගයක වේලාවක් ඒක සඳහා ලබා දෙනවා. අද සිට සිරකරුවගේ ලේ ඥාතියෙකු මිය ගිය පසු අවසන් ගෞරව දැක්වීම සඳහා ඔවුන්ව පැය භාගයක කාලයක රැගෙන යාමට අවසර තියෙනවා. අද සිට ඒකත් ක්‍රියාත්මකයි. පැය භාගයක කාලයක් සඳහා නීතිඥවරුන්ට සිරසැකකරුවන් නීති උපදෙස් ගැනීමට අවස්ථාව ලබා දෙනවා. ඊයේ දිනේ හමු වූ කොරෝනා ආසාදිතින් 4 දිනාද සමකින් මෙරටින් හමු වූ සමස්ත රෝගීන් ගණන 2886 දක්වා ඉහළ ගියා. අලුතින් හමු වූ නව්‍ය කොරෝනා ආසාදිතින් 4 දිනාම විදේශයන්හි සිට පැමිණ නිරෝධායනය වෙමින් සිටි අයයි. මෙරටින් හමු වූ සමස්ත කොරෝනා රෝගීන්ගේ ගණන 2886 වෙදී සුවය ලැබූ පිරිසද 2658 දක්වා ඉහළ ගියා. 217 දෙනෙකු තවදුරටත් ප්‍රතිකාර ලබනවා. වෛද්‍ය අධීක්ෂණ යටතේ 55 දෙනෙකු පසු වනවා. මේ අතර බේරුවට හි සිට මෙරටට පැමිණි 245 දෙනෙකු කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළේදීම PCR පරීක්ෂණවලට යොමු කෙරුණා. පසුව ඔවුන් නිරෝධායන මධ්‍යස්ථාන කරා යොමු කර තිබෙනවා. අද පෙරවරු 7ට පමණ UL15.6 දරන ගුවන් යානයෙන් මෙම පිරිස දිවයිනට පැමිණියා. වන්නි ආරක්ෂක සේනා මූලස්ථානයේ යටතේ ක්‍රියාත්මක පම්පිමඩු නිරෝධායන මධ්‍යස්ථානයේ සිටි 154 දෙනෙකු නිරෝධායන කටයුතු අවසන් කර සියනිවෙස් වලා පිටත්ව ගියා. දිවයිනේ විවිධ ප්‍රදේශවලට අයත් මෙම පිරිස ප්‍රකාශ කළේ නිරෝධායන කාලයේදී තමන්ට ඉතා හොඳින් සැලකීමට ආරක්ෂකංශ ක්‍රියා කළ බවයි. රාජාංගනේ යායපහ ප්‍රදේශයේ පාසල් දරුවෙකුට නව්‍ය කොරෝනා වෛරසය වැළඳීමත් සමග සිසුන් 32 දෙනෙකු සහ ගුරුවරුන් 7 දෙනෙකු නිරෝධායනයට ලක් කෙරුණා. එම සිසුවාගේ ප්‍රතිදේහ මට්ටම ඉහළ අගයක පවතින බවයි වෛද්‍ය පරීක්ෂණවලදී හෙළිවුණේ. මේ අනුව සියලු දෙනාගේ නිරෝධායන කටයුතුද අවසන් කෙරුණා. පසු ඉපරමක් සඳහා අපි පසුගිය 11 වෙනිදා රාජාංගනේ ආශ්‍රිතයන්ගේ PCR පරීක්ෂණ සිද්ධ කරා. එහිදී අපි දැනගත්ත දේ තමයි කලින් අපිට හම්බුෙච්ච රෝගියෙක්ගේ නිවස ආසන්නයේ ගෙදරක වයස 16ක දරුවෙක් PCR පරීක්ෂණයේදී පොසිටිව් වුණා. එම දරුවාගේ රෝග ලක්ෂණ කිසිවක් නැති නිසා එම දරුවාගේ ප්‍රතිදේහ මට්ටම පරීක්ෂා කරා කොරෝනා රෝගය සඳහා. එහිදී අපි දැක්ක දේ තමයි මේ දරුවාගේ ප්‍රතිදේහ මට්ටම හොඳ තත්ත්වයක තිබුණා. ඒ කියන්නේ ඔහු රෝගය සුව වෙලා සුව වෙච්ච රෝගියෙක්ගේ පෙන්නන ප්‍රතිදේහ මට්ටම තමයි පෙන්වුවේ.
එයනුව අපි තීරණයක් ගත්තා එම රෝගියා කලින් වසංගතයේ පැවතිච්ච අවස්ථාවේ කොරෝනා වැළඳිලා සුව වෙච්ච අවස්ථාවේ ඉන්න දරුවෙක් කියලා. ඒ අනුව එම රෝගියාගෙන් වෙන කිසිම කෙනෙක්ට මේ වෙනකොට රෝගයේ පැතිරීමේ අවදානමක් නැහැ. නිරෝධායනයට ලක් කරපු අයගේ නිරෝධායනයත් අවසන් කරා. ඇත්තටම අපි PCR පරීක්ෂණ දෙවරක් ඒ දරුවගේ කරලා තියෙනවා. අපි දන්නවා PCR පරීක්ෂණේ 70%යි පොසිටිව් වෙන රේට් එක. ඒතට මේ 30 දෙනාගේ මගහැරෙන ගොඩට අහු වෙච්ච දරුවෙක් තමයි මේ දරුවා. ලොව රටවල් රැසක් කොරෝනා වෛරසය ක්‍රමානුකූලව පාලනය කරමින් සිටින අවස්ථාවක අසල්වැසි ඉන්දියාවේ වෛරසයේ පාලනය තවදුරටත් ගිලිහී යමින් පවතින බව වාර්තා වනවා. මේ අතර වෛරසය ආසාදනය වීම නිසා රෝහල්ගත කෙරෙනු ඉන්දීය සුපිරි ගායක SP බාලසුබ්‍රමණියන්ගේ තත්ත්වය අසාධ්‍ය බව ඉන්දීය මාධ්‍ය වාර්තා කළා. ගත වූ පැය 24 තුළ ඉන්දියාවෙන් වාර්තා වූ කොවිඩ් ආසාදිතින්ගේ සංඛ්‍යාව 65,000 ඉක්මවා ගියා. ඒ අනුව මේ වන විට ඉන්දියාවෙන් වාර්තා වන මුළු කොවිඩ් ආසාදිතින් සංඛ්‍යාව 25,25,222 ලෙසයි සටහන් වන්නේ. මේ වන විට අසාධ්‍ය තත්ත්වයේ පසුවන සුපිරි ගායක SP බාලසුබ්‍රමණියම්ද ඔහු ප්‍රතිකාර ලබන රෝහලේ දැඩි සත්කාර ඒකකයේ ජීවිත ආරක්ෂක උපකරණ හා සම්බන්ධ කර ඇති බවයි ඉන්දිය මාධ්‍ය වාර්තා කළේ. COVID-19 හෙවත් නව්‍ය කොරෝනා වෛරසය මේ වන විට ලෝපුරා 2,13,54,686 දෙනෙකුට ආසාදනය වී තිබෙනවා. සුව ලබා ඇති රෝගීන්ගේ සංඛ්‍යාව 1,41,45,834ක්. ආසාදනය හේතුවෙන් මරණ 7,63,353ක් වාර්තා වනවා. රටවල් සහ ස්වයංපාලන ප්‍රදේශ 213ක වෛරසය ව්‍යාප්ත වී ඇති බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය පවසන්නේ. ගත වූ පැය 24 තුළ ඇමරිකාවෙන් වාර්තා වූ නව ආසාදිතීන්ගේ සංඛ්‍යාව 60,000 ඉක්මවා ගියා. ඊයේ දින තුලදී ඉහළම මරණ සංඛ්‍යාවක් වාර්තා වුණේද ඇමරිකාවෙන්. එම සංඛ්‍යාව 1,120ක්. ඒ අනුව ඇමරිකාවෙන් වාර්තා වන මුළු මරණ සංඛ්‍යාව 1,71,535ක් දක්වා ඉහළ ගොස් ඇති අතර වාර්තා වන මුළු ආසාදිතීන්ගේ සංඛ්‍යාව 54,76,266ක්. පසුගිය මාස කිහිපය තුළ යුරෝපයෙන් වාර්තා වූ කොවිඩ් ආසාදිත සංඛ්‍යාවේ යම් තරමක අඩුවක් පෙන්නුම් කළද එම කලාපයෙන් නැවතත් ආසාදිතින් වාර්තා වීම ඉහළ ගොස් තිබෙනවා. ඒ අනුව මේ වන විට එක්සත් රාජධානිය අත්හදා බලමින් පවතින විවිධ එන්නත් වර්ග 6ක තොග ඇනවුම් කර ඇති බවත් එමගින් ඔවුන් සතු සම්පූර්ණ එන්නත් මාත්‍රා සංඛ්‍යාව මිලියන 340ක් දක්වා ඉහළ ගොස් ඇති බවත් වාර්තා වනවා. මෙවන් තත්ත්වයක් මත බ්‍රිතාන්‍ය ආර්ථිකය 24%ක ප්‍රබල පසුබෑමක් වාර්තා කර ඇති බවයි විදෙස් වාර්තා සඳහන් කරන්නේ. ඒ සමගින් දිවාපුවත් අදට අවසන්. ඔබට සුබ දවසක්.